ඉරානය සහ ඊශ්‍රායලය අතර ඇති වෙලා තියෙන ඝට්ටනය පිළිබඳව තවත් බොහොමයක් තොරතුරු තියෙනවා. අද වගේ දවසක තොරතුරු ඉවරයක් නැහැ. ඉතින් මේ අතරේදී විශේෂයෙන්ම ඉරානය ඊශ්‍රායලයට ප්‍රතිචාර දක්වන්න සූදානම් වෙමින් තියෙනවා කියලා කතා බහක් තියෙනවා. අපි ඒ ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒතර මොසාද් සංවිධානයේ ඉරානයේ අභ්‍යන්තරයේ ඉඳලා ජූනි 13 වෙනිදා උදේ පාන්දර එල්ල කරපු ප්‍රහාර පිළිබඳ තොරතුරු සහ වීඩියෝ දර්ශන වගේකුත් නිකුත් වෙලා තිබුණා. ඒ ගැනත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ අවස්ථාවේ ඊශ්‍රායලයේ ඊළඟ අරමුණ මොකද්ද? ඇමරිකාව මේකට සම්බන්ධ වෙයිද? ඇමරිකාවට කොච්චර හමුදා තියෙනවද මේ කලාපය තුළ? ඒගොල්ලන් හමුදාමය ක්‍රියාමාර්ගයකට එන්ටර් වෙයිද? මේගොල්ලන්ගේ අවසාන අරමුණ මොකක්ද වගේ කාරණා පිළිබඳවත් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. රොයිටර්ස් පොත් සේවය වාර්තා කරලා තිබුණා ඉරානය සැලසුම් කරනවාය කියලා ඊශ්‍රායලයට පෙර නොවිරු ප්‍රහාරයක් එල්ල කරන්න රොකට් බැලිස්ටික් මිසයිල්ස් සහ මහිතන ඩ්‍රෝන්ස් වගේ දේවල් පාවිච්චි කරලා ඉස්ලාමීය මුරබට හමුදාව ඒ හමුදාවේ අලුත් ප්‍රධානියා විදිහට පත් කරපු නිලධාරියා අයතුල්ලා අලි හමනේයි අමතා කරපු කතාවේදී ප්‍රකාශ කරලා තියෙනවා ඊශ්‍රායලයට අපායේ දොරටුව විවෘත කරනවාය කියලා. ඉතින් IRGC එකේ ප්‍රධානියා මේ වෙනකොට අලුත් ප්‍රධානියා මේ වෙනකොට තර්ජනය කරනවා. ඒව නැත්තම් වහසි බස් දොඩනවා ඊශ්‍රායලයට පහර දෙනවායි කියලා. ඉතින් ඇත්තටම ඉරානය මේ වෙලාවේ ඊශ්‍රායලයට පහර දිය යුතුයි. මොකද ඔවුන්ට බරපතල ප්‍රහාරයක් එල්ල වෙලා තියෙනවා. ඒ ප්‍රහාරය තුලින් සිද්ධ වෙන අර්බුදකාරී තත්ත්වයන් සිද්ධ වෙන්න පුළුවන් අනාගතයේදී වෙන්න පුළුවන් අර්බුදකාරී තත්ත්වයන් මැඩ පවත්වීම සඳහා ඒගොල්ලන් කටයුතු කරන්න ඕනේ. මෙතෙන්දි තව අතුරු කතාවක් මතක් කරන්න ඕනේ දෙයක් තියෙනවා. මම ඊට කලින් කිව්වා මේ කලින් වීඩියෝ එකේදී මම කතා කරා ඉරානයට තියෙන්නේ සම්ප්‍රදායික වශයෙන් ගත්තම ෆයිටර් ජෙට්ස් එහෙම නැත්නම් යුද්ධ ටැංකි වගේ දේවල් ගත්තම පරණ බඩු තියෙන්නේ කියන එක මම ඊට ගොඩ කාලයකට කලිනුත් මේක කියලා තියෙනවා. එතකොට සමහර අය මේක හරියට තේරුම් අරගෙන තිබුණේ නැහැ. ඒකේ පරණ බඩු කියන එකේ අදහස ඒක නිසා තමයි ඒගොල්ලන් විශේෂම ඩ්‍රෝන මිසයිල් වගේ දේවල් දියුණු කරන්න කටයුතු කළේ. මේක කවුරුත් දන්න කාරණයක්. ඉතින් අද ප්‍රහාරයන් එල්ල වෙලා තිබ්බ ටබ්‍රීස් වලට එතෙන්දී ඔය ෆයිටර් ජෙට්ස් තියෙන ගුවන් කඳවුරකට පහර දීලා තිබ්බයි කියලා වාර්තා වෙලා තිබුණා. ඔන්න ඔය කතා බහ ඇතුළේ තමයි ඔය කාරණේ ඉස්මතු වුනේ. දැන් මොසාඩ් එකේ ඔපරේෂන්ස් වලට එන්න කලින් අපි දැන් සාකච්ඡා කරමු ඇමරිකාව සම්බන්ධයෙන්. ඇමරිකාව මේ වැඩේට එන්ටර් වෙයිද කියන එක ගැන අපි කතා කරන්න ඕනේ. මේ අතරේ හැම වෙලේම අමතක වෙන හින්දා මතක් කරන්න ඕනේ මේ සියලුම කතා මැද්දේ අපි මේ කතාව දිගටම ෆලෝ කරනවා. ඒ නිසා channel එක subscribe කරන්න කියලාත් මතක් කරන්න ඕනේ. මොකද අපේ channel එක බලන හුඟක් අය ඇත්තටම subscribe කරලා නෙමෙයි channel එක බලන්නේ. ඒක හින්දා අපිටත් පුංචි සන්තෝෂයක් ලැබෙන්න channel එක subscribe කරන්න කියලාත් මතක් කරන්න ඕනේ. ඩොනල්ඩ් ට්‍රම්ප් ප්‍රකාශ කරලා තියෙනවා තවත් ප්‍රහාර එල්ල වෙන්න පුළුවන් කියන එක. අද දැන් පැය කිහිපයකට කලින් තමයි ඔහු මේක ප්‍රකාශ කරන්නේ. ඒ වගේම ඔහු කියනවා ඉරානයට විවිධ අවස්ථා දුන්නා. ඉරානයේ මේ අවස්ථා ගත්තේ නැහැ. දැන් කරන්න දෙයක් නැහැ වගේ එකක් ට්‍රම්ප් ප්‍රකාශ කරලා තියෙනවා. එතෙන්දී පැහැදිලි කරන්න ඕනේ අපි කලිනුත් මේ ගැන කතා කරා. ජෙරුසලම් පෝස්ට් පුවත්පත සඳහන් කරලා තිබ්බා ට්‍රම්ප් දැනගෙන තමයි මේක සිද්ධ වුනේ. ඔය ඉරානය සමග න්‍යෂ්ටික සාකච්ඡා පටන් ගත්තේ පවා ඉරානය නොමග යවන්නට කියලා. ඒ අනුව ඊශ්‍රායලය විසින් ඉරානයට පහර දෙන්න සැලසුම් කරගෙන හිටිය මුල ඉඳලම පරමාණු කාවි නිපදවනවා කියන ඒක නිදහසට කරුණ කරගෙන ඒ අනුව ඒ ප්ලෑන් එක යටතේම තමයි පරමාණුක කතන්දරය පිළිබඳ සාකච්ඡා පැවැත්වුවේ කියලා. මේ කාරණේ අද Axios වෙබ් අඩවියත් සඳහන් කරලා තියෙනවා. දැන් ඇමරිකාව මේකට සම්බන්ධ වෙයිද? ඊශ්‍රායලය බලාපොරොත්තු වෙනවා ඇමරිකාව මේ මෙහෙයුම් වලට සම්බන්ධ වෙයි කියලා. ඔවුන් බලාපොරොත්තු වෙනවා දවස් 14ක විතර මෙහෙයුම් ක්‍රියාත්මක වෙයි කියලා එක මාධ්‍ය වාර්තාවක තිබුණා. එතකොට ඒ වගේ මේගොල්ලෝ බලාපොරොත්තු වෙනවා ඇමරිකාව සම්බන්ධ වෙයි කියලා. ඇමරිකාවට මේ වෙනකොට මේ ප්‍රදේශයේ මධ්‍යවර්තික කලාපයේ 40000ක් 50000ක් අතර හමුදා කණ්ඩායමක් ඉන්නවා. හැබැයි ඒගොල්ලෝ විවිධ තැන්වලනේ ඉන්නේ. නාවික සහ ගුවන් ශක්තිය ගත්තාම සැලකිය යුතු ශක්තියක් ඒගොල්ලන්ට තියෙනවා. විශේෂයෙන්ම බහරේන් වල ඉන්නවා පස්වන නාවික බලෑනිය. එතකොට USS කාල් වින්සන් කැරියර් ගෲප් එක අරාබි මුහුදේ ඉන්න ඕන වෙලාවක මේ ප්‍රදේශයට එන්න පුළුවන්. ඒ වගේම නැගෙනහිර මධ්‍යධරණිය දිහාවට ඒගොල්ලන් USS තෝමස් හඩ්නර් කියන ඩෙස්ට්‍රොයර් නෞකාව
මේ වෙනකොට එවන්නට කටයුතු කරලා තියෙනවා. ඒක ඇත්තටම ඊශ්‍රායලයේ ආරක්ෂාව වැඩි දියුණු කිරීම සඳහා තමයි ඒ කටයුත්ත කරලා තියෙන්නේ. ඉතින් මේ කරුණු ඔක්කොම මැද්දේ නෙතනියාහු අද ජාතිය අමතමින් ප්‍රකාශ කරා ඔහු මේ න්‍යෂ්ටික ඉලක්කවලට පහර දෙන්න අණ දුන්නේ නොවැම්බර් 24 වෙනිදා කියලා කලින් අවුරුද්දේ. ඒ අනුව මේ ප්ලෑන් එක කාලයක් තිස්සේ ආපු වැඩක් කියන එක පැහැදිලි. ඒ වගේම මේ වෙලාවේ ඔහු නරේන්ද්‍ර මෝදි, ඉමානුවෙල් මැක්‍රොන්, ෆෙඩරික් මර්ට්ස්, එතකොට කියර් ස්ටාමර් වගේ අයත් එක්ක සාකච්ඡා කරපු බවත් අතන පුටින් එක්කත් සාකච්ඡා කරපු බව සඳහන් වෙලා තිබුණා. නමුත් පුටින්ගේ ප්‍රතික්‍රියාව පිළිබඳව නෙතනියාහු සඳහන් කරලා තිබෙන්නේ අනික් අය තමන්ට සහයෝගය දැක්වූ බව තමයි නෙතනියාහු කියන්නේ. මේ අතරේ අද සන්ධ්‍යා යාමේ නැවතත් ඉරානයේ ස්ථානවලට පහර දුන්නයි කියලා වාර්තා වෙලා තිබුණා. කූම් ප්‍රදේශයේ තියෙන ෆාදෝ කියන ගම්මානය ආසන්නයේ තියෙන න්‍යෂ්ටික සංකීර්ණයට එතන යුරේනියම් සුපෝෂණය කරන තැනක් තියෙනවා කියලා විශ්වාස කරනවා. එතෙන්ට ප්‍රහාරයක් එල්ල වුණා කියලා වාර්තා වෙලා තිබ්බා. දැන් මොසාද් සංවිධානය අද උදෑසන ඉරානය ඇතුලේ ඉඳගෙන ප්‍රහාරයන් මාලාවක් දියත් කරපු බව උදෑසනම වාර්තා වුණා. 2025 ජූනි 13 වෙනිදා උදෑසනම වාර්තා වුණා. මෙහිදී ප්‍රධාන වශයෙන් ප්‍රහාර කීපයක් ගැන සාකච්ඡා වෙලා තියෙනවා සහ ඒගොල්ලන්ගේ වීඩියෝස් නුත් ඇවිල්ලා තියෙනවා. ඒජන්ට්ස්ලා දෙන්නෙක් ක්‍රියාත්මක වෙන වීඩියෝකුත් තිබුණා. ඔයගලන්ට ස්ක්‍රීන් එකේ මේ වීඩියෝ බලන්න පුළුවන් මේ කතාව යන අතර වාරෙදි. දැන් පළවෙනියෙන්ම ඒගොල්ලන් ඉරානය ඇතුලේ ඩ්‍රෝන් කඳවුරන් නැත්නම් ඩ්‍රෝන තියෙන මධ්‍යස්ථානයක් රහසිගතව නිර්මාණය කරලා තිබ්බා කියලා වාර්තා වෙනවා. ඒවා ටෙහෙරානයේ කිට්ටුව තියෙන මිසයිල් ලොන්චර්ස් වලට බැලිස්ටික් මිසයිල් ලොන්චර්ස් වලට පහර දීම සඳහා මේ ඩ්‍රෝන්ස් පාවිච්චි කළා කියලා ඊශ්‍රායලය සඳහන් කරනවා. ඊට අමතරව වෙපන් සිස්ටම්ස් අවි සහිත වාහන ඉරානය ඇතුළට ගේන්න ඔවුන් සමත් වුණාය කියලත් ඒ වගේම ඒ වයෙන් ඉරානයේ ගුවන් ආරක්ෂණ පද්ධති වලට පහර දුන්නාය කියලත් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම රට මැද තියෙන ගුවන් ආරක්ෂණ පද්ධති තියෙන ස්ථානවලට පහර දීම සඳහා ඉලක්කගත මිසයිල් ඒ කිට්ටුව ප්‍රදේශවල රඳවලා ප්‍රහාරයන් එල්ල කළා කියලත් සඳහන් වෙලා තියෙනවා. ඔන්න ඔය විදිහට විවිධාකාර ක්‍රම වලින් මොසාඩ් එක රට ඇතුළේ ඉරානය ඇතුළේ කටයුතු කළා කියලා සඳහන් වෙලා තිබෙනවා. මේ වාර්තා පළ වෙලා තියෙනවා. ඒ වගේම අර මම කලින් කිව්වා වගේ පොඩි වීඩියෝ කිහිපයක් ඒගොල්ලන් නිකුත් කරලා තිබුණා. දැන් මේ සම්පූර්ණ වැඩපිළිවෙලේ අවසාන ඉලක්කය මොකක්ද කියන එක අපි පැහැදිලි කරගන්න ඕනේ. මේ ප්‍රහාර වලින් විතරක් කඩිනමින් රෙජිම් චේන්ජ් එකක් සිද්ධ වෙයි කියලා බලාපොරොත්තු වෙන්න අමාරුයි ඉරානේ. එවනම් ඒක දිගට යන්න ඕනේ. හැබැයි අපිට මතකයි මීට කලින් ඩොනල්ඩ් ට්‍රම්ප් පළවෙනි දූර කාලය දරනකොට වෙනසුවෙලාවට හමුදා යවන්න සූදානම් වෙච්ච මිනිස්සයා. එතකොට දැන් මේ මොකටද ලෑස්ති වෙන්නේ කියන එක අපිට තවම හරියටම කියන්නට අමාරුයි. නමුත් අපිට එකක් පැහැදිලි මේ වගේ ගුවන් ප්‍රහාර නැත්තම් වෙනත් ඒ වගේ ප්‍රහාර වලින් පමණක් ඉරානයේ රෙජිම් චේන්ජ් එකක් නම් කරන්න අමාරුයි එක සැරේ. නමුත් මේ ඉරානයේ මේ හමුදා කණ්ඩායම් වල කීර්තිය එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ නම්බුව නැති කරන විදිහ ප්‍රහාරයන් දිගින් දිගට මෙල්ල කිරීමෙන් එක පැත්තෙන් ඒගොල්ලන්ගේ ප්‍රධාන පෙළේ නායකයන් ඝාතනය කිරීමෙන් සහ අනිත් පැත්තෙන් ඒගොල්ලන්ගේ නම්බුව නැති වෙන විදිහ ප්‍රහාරයන් එල්ල කිරීමෙන් ඊශ්‍රායලය සහ ඇමරිකාව මේ හමුදාවන්ට තියෙන කීර්තිනාමය රට ඇතුලේ තියෙන කීර්තිනාමය ඒක වගේන තියෙන බය නැති කරන්න කටයුතු කරනවා වෙන්න පුළුවන්. එතකොට මේක ඒ හමුදාවන් ගැන තියෙන ක්‍රෙඩිබිලිටි එක අඩු කරලා ඒවා පරද්දන්න පුළුවන් කියන එක පැහැදිලි කරලා අනාගතේ ඒ රට ඇතුලේ විරෝධතාව වර්ධනය කරගන්න ඒ කරවීමට අවශ්‍ය කරන මූල බීජයන් මෙතෙන්දී සැපයනවා වෙන්න පුළුවන්. ඒතර මේ ප්‍රහාරවල අවසාන ඉලක්කය රෙජිම් චේන්ජ් එකක් කියන එක තමයි අපේ නම් විශ්වාසය. නමුත් ඒක එක සැරේ එක දවසින් දෙකකින් සිද්ධ වෙන දෙයක් නොවේ. නමුත් ඉරාන පාලනය අපකීර්තියට පත් කිරීම තුළින් ඉරාන පාලනයට තියෙන බලය කඩා වැටීම තුළින් ඉරාන පාලනයට විරුද්ධ බලවේග ශක්තිමත් කිරීම මෙහි දීර්ඝකාලීන අරමුණ කියලා තමයි අපට පෙනෙන්නට තිබෙන්නේ. නමුත් ඒ සඳහා විකල්පයක් පේන්න තියෙනවද කියන එක පිළිබඳ ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා.